ඔය OPD එකෙන් බෙහෙත් ගන්න ආපු කට්ටියකෝ, බෙහෙත් ගන්න ආපු කට්ටියකෝ. ඒගොල්ලෝ මේ පැත්තෙන් පොලිමක් හැදෙන්න ටක් ගාලා ගිහිල්ලා. හරි, රිපෝට් කරන්න තියෙන කට්ටියකෝ. ඒගොල්ලෝ අර පැත්තෙන් පොලිමක් හැදෙන්න ටක් ගාලා ගිහිල්ලා. ඕගොල්ලෝ බබාලා වගේ නේ අයියෝ. මල්ලි මේ වයසක අම්මලා තාත්තලා ඉන්නවා පොලිම් වල. අර පේන්නේ නැද්ද? පාන්දර 4 ඉඳන් අර මිනිස්සු ඉන්නේ. ඔයගොල්ලන්ට පොඩ්ඩක් පොලිමේ කියලා බෙහෙත් ටික ගන්න බැරිද මල්ලි? එහෙම දාන්න බෑ, පිස්සුද? 200 තියන් දාලා දෙන්න මං කතා 200 තියන් දෙකක් 200 දෙකක්. මිසි ගුඩ් මෝර්නින්. දැන් අපි අමතක වෙලා නේද ඔයගොල්ලන්ට? හරි අපි දන්නවා ඉතින් දැන් මිසි ඩොක්ටර්ස්ලා වෙලානේ. ඔය ඔතනින් පොඩ්ඩක් අයින් වෙන්න, ඔතනින් අයින් වෙන්න ලෙඩෙක් අරන් යනවා පේන්නේ නැද්ද ඔයගොල්ලන්ට? ඔතනින් අයින් වෙන්න පොඩ්ඩක්. ඔය පාර මැද බ්ලොක් කරන්නේ ඔයගොල්ලෝ ඉන්නේ. උදේ 8 ආපු කට්ටියකෝ. ඒගොල්ලෝ නම්බර් දෙන්න. ටක් ගාලා එන්න. අනේ අම්මේ මේක මෙතන බලන්නේ නෑ. අම්මා යන්න අර අතන නෝනා කෙනෙක් ඉන්න පේනවද අතන කවුන්ටරේ. අන්න එතනින් ගිහලා මේකට සීල් එකක් තියන් එන්න. සීල් එකක්, සීල් එකක්. සීල් එක දන්නාව නේද? ඒ නෝනාට කියලා එක තියන් එන්න. නැත්තම් ක්ලිනික් එකට දාන්නේ නෑ. ඉක්මනට යන්න පොලිමේ එන්න කලින්. ඩොක්ටර් සොයිසගේ පේෂන්ට්ලා කවුද මෙතන? ඒගොල්ලෝ මෙතන ඉස්සරහ පුටු වලින් වාඩි වෙන ටක් ගාලා ඇවිල්ලා. මල්ලි රුපියල් 50ට නම් වැඩ කරන්න බෑ මල්ලි. කැන්ටින් ප්ලේන් ටිකක් බොන්නවත් බෑ රුපියල් 50ට. ඔයා 150 දෙනවා නම් දෙන්න මම ඔයා දාලා දෙනවා ෂේප් එක ඉස්සරහට. ඔව් මේවා මේ අපේ රස්සා ගහන වැඩ මල්ලි. ඔතන කෑ ගහන්න එපා. ලොකු ඩොක්ටර් තාම ඇවිල්ලා නෑ. ලොකු ඩොක්ටර් එද්දි 12 එක වෙනවා වාට්ටු ඔක්කොම බලලා. පොඩ්ඩක් ඉවසලා ඉන්න එතකන්. අනේ මහත්තයෝ වද කරන්න එපා. අපිත් මේ රස්සාවක් කරන්නේ. පොඩ්ඩක් වාඩිවෙලා ඉන්න නම්බරේ අරගෙන ඩොක්ටර් කතා කරයි. පේෂන්ට්ලා බලනවා තව ඇතුළේ. ඔයා විතර නෙමෙයි මෙතන ඉන්නේ. ඔයා අනිත් එක රිපෝට් එකක් පෙන්නන්නේ නැත්තම්. මොකද නංගා? රිපෝට් එක පෙන්නන්න. නංගි එන්නකෝ. නංගි.